දැන් මේ I කියන්නේ මම කියන එක I කියන එකයි me කියන එකයි. me කියන්නේ මට මාව කියන එකනේ. ওই දෙක මේ පැටලෙනවා කියනවා. පොඩි අවුලක් යනවා ওই දෙකේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම. ප්‍රශ්නයක් විදිහට අහනවා. I කියන්නේ මම. අපි ඉගෙන ගන්න සබ්ජෙක්ට් එකක් විදිහට I කියන්නේ මම. එතකොට I කියන එකේ මට තියෙන්න බැරිද? පුළුවන්. ඇයි එහෙම වෙන්නේ? මාව කියන එක ගන්න බැරිද? ඇයි එහෙම වෙන්නේ? තියෙනවා ඇත්තටම. I කියන්නේ මම විතරක් නෙමෙයි මට සහ මාව කියන එක. මට කියන්නේ මීනේ, මාව කියන්නේ මී. ඒකට I එකේ ඔබ්ජෙක්ට් කේස් එක. ඕකනේ එන්නේ. ඒ වුණාට මේ I කියන එකේ තියෙනවා මම, මාව, මට කියන ওই තුනම තියෙනවා. එතකොට I සමානයි me කියලා දැම්මොත් I මම මට මාව කියලා ওই තුනම තියෙනවා. ඔය වචන තුනම තේරුම තියෙනවා. me එකෙත් තියෙනවා. me එකෙත් තියෙනවා I එකේ තේරුම මම කියන එක. එතකොට ඔහොම තමයි එන්නේ. දැන් උඩ බලන්න I එකෙන් මේක ගමුකෝ. පළවෙනි එක මම කියන තේරුම අපි සාමාන්‍යයෙන් දන්නවා I go to school every day. I go to the school. I go to the school every morning. මදාම උදේ ඉස්කෝලේ යනවා. ඒක සාමාන්‍ය අපි දන්නවා. සාමාන්‍ය දන්න. එතකොට මෙතන මම ඉස්කෝලේ යනවා. හරි මම. ප්‍රශ්නයක් නැහැ. I went to the market. So okay. that's it. I went to the market. මේකත් හරිනේ. ඒකෙත් ගැටලුවක් නැහැ. ඒක හොඳටම තේරෙනවා මමයි. දැන් මට කියලා එන්නේ එතකොට සබ්ජෙක්ට් එකක් විදිහට අපි ඉගෙන ගන්න I we you they. I කියන්නේ මම කියලා. එතකොට මට කියලා එන්නේ. ඒක ප්‍රශ්න කරලා තේරුමකුත් නැහැ. ඒක ප්‍රශ්න කරලා වැඩක් නැහැ. භාෂාවක් තියෙන්නේ මේ තර්ක කරන්න නෙමෙයි. භාෂාවක් තියෙන්නේ. දැන් මම කියන එක ඔයාලට හොඳටම තේරෙනවා නේද? ඒක භාෂාවෙන් වෙන්න තියෙන වැඩේ හරි 100% කම්ප්ලීට්. එතරම් භාෂාවෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මට කියද්දි මෙන්න මෙහෙම වෙනවා. මේක ප්‍රශ්න කළා තේරුමක් නැහැ. ඒක ෆීල් එක එන්නේ. ඒක දැනීම සෙන්ස් එක ගන්න තමයි ඒක කරලා තියෙන්නේ. එහෙම I have a pen. එතකොට මට පෑනක් තියෙනවා. මෙතන මම කියලා දැම්මොත් හරියන්නේ මම පෑනක් තියෙනවා කියලා එන්නේ නැහැ නේද? එතකොට ඒක විකාරයක් තමයි. I have a pen. මට පෑනක් තියෙනවා. එතකොට මේ මෙතන මට කියලා එන්නේ. මේ හරි next one. I can run. So simple sentence. මට පුළුවන් දුවන්න මේ මට. මේ I එකේ ප්‍රශ්න කරන්න එපා. ඉතින් තේරුමක් නැහැ ඇත්තටම. තේරුමක්ම නැහැ. ඒ ෆීල් එක ගන්න ඕනේ. ඒ කියන්නේ දැනීම, හැඟීම, සෙන්ස් එක තියෙන්න ඕනේ. ඒතර භාෂාවක් ෆෝම් කරලා තියෙන්නේ එහෙම. භාෂාවක් හදලා තියෙන්නේ එහෙම. ඒතකොට ඉංග්‍රීසි විතරක් නෙමෙයි හැම භාෂාවකම එහෙම තමයි. ඉතින් ලොකු ප්‍රශ්න කිරීමක් කරලා වැඩක් නැහැ. ඉතින් මම හදපු ඒකුත් නෙමෙයි. ඒක වැඩකුත් නැහැ. දැන් මේක හදලා තියෙන්නේ එහෙම සෙන්ස් එක එන්නේ එහෙම. එතකොට තමයි තේරෙන්නේ. ඔය මට ඔය එනවා. තව I want මට ඕනේ. I want මට ඕනේ to buy මිලදී ගන්න a book. පොතක් මිලදී ගන්න මට ඕනේ. මේ මට ඕනේ පොතක් ගන්න. I කියන්නේ මට එතකොට. මම විතරක් නෙමෙයි. ඒකට සීමා වෙලා ඉන්න එපා. Don't confine that. ඒකට සීමා වෙලා ඉන්න එපා. ප්‍රැක්ටිස් කරන්න, කියවන්න, ඉගෙන ගන්න පොත් තියෙනවා. ඒ වර්ගන හදාගන්න සෙන්ස් එක ගන්න ඕනේ. සෙන්ස් එක ගන්න ඕනේ, ප්‍රැක්ටිස් කරන්න ඕනේ, කියවන්න ඕනේ. නේ? හොඳට අමුවට ගේම ගහන්න ඕනේ. අමුවටම. ස්මෑන් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. right. I want. එතනත් මට එතකොට. තව තියෙනවා මෙන්න මෙහෙම. මට ආරාධනා කරා. කොහොමද කියන්නේ මට ආරාධනා කරා? ඒ කියන්නේ I was invited. I was invited. මට ආරාධනා කරා නේ. මට බැන්නා. I was blamed. I was blamed. මට බැන්නා. මේකෙන් මට තියෙන්නේ මේ වගේ. මේ සෙන්ටෙන්ස් දෙකම අපි කියන පැසිව් වොයිස් කියන එකේ. පැසිව් වොයිස් එකේ හැදෙන එක.
මට ආරාධනා කරා. කරපු එක්කෙනෙක් සඳහන් වෙන්නේ නැහැ. ආරාධනා කරේ කවුද කියලා කියන්න ඕනේ නැහැ. අපි සමහර වෙලාවට කියනවා ආරාධනා කරේ කවුද කියලා කියන්න ඕනේ නැහැ. කෙනෙක් නැහැ. එතකොට කියනවා මේ මට ආරාධනා කරා. I was invited. මට කිව්වා I was asked. I was blamed. මට බැන්නා. Yes. මේක පැසිව්. මේක වෙනම එනවා. මේක කඩලා ගන්න ඕනේ වෙනම. ඒක වෙනම මම වීඩියෝ එකකින් කරන්න. right. මට එතනත් මට එනවා මේ. පැසිව් ෆෝම් එකේ මට එන්නේ. ඒකේ පදනම් වෙලා තියෙන විදිහක් කියන්නම්. කොහොමද එන්නේ? ඒකට අල්ල ගන්න ලේසි. I එක මට කියලා පදනම් වෙලා තියෙන්නේ කොහොමද? මම ඔක වීඩියෝස් වලගේ කීප කරා. ඊට පස්සේ මාව කියලා කියනවා. මාව ගෙනිච්චා. කවුද දන්නේ නැහැ මාව ගෙනිච්චා. කොහොමද ඒක කියන්නේ? I was taken. I was taken. මාව ගෙනිච්චා. I was taken. මාව ගෙනිච්චා. කවුද දන්නේ? කවුද දන්නේ? කරපු එක්කෙනෙක් නැහැ. එතකොට පැසිව් වොයිස් ගන්න මේවා. ඔක්කොම කර්මකාරකයට යන්නේ. අපි යමක් වෙනවනේ දන්නේ නැහැ. ඔය දන්නේ නැහැ. එතකොට කර්මයේ තමයි. කර්මයේ තමයි කියලා කියන. ඒකම ඔලුවට අරගෙන කරන්න පුළුවන්. කර්මයේ තමයි. කරපු එක්කෙනෙක් නැහැ. කර්මයේ තමයි. I was taken. මාව අත්අඩංගුවට ගත්තා. I was arrested. I was arrested. මාව අත්අඩංගුවට ගත්තා. පැසිව් ෆෝම් එකේ මේ I was arrested. එතකොට මට කිය මාව කියන එක මම කියන එක ඔය වචන තුනම I එකේ තියෙනවා. එකකට සීමා වෙන්න එපා. කියවන්නම තමයි ඕනේ. කියවලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කියවන්න ඕනේ, ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉස්ම යන්න. හොඳට. මේ වගේ තේරුම් ගන්න ඕනේ. අමුවටම තියෙන තේරුම් ටික හොඳට ගන්න ඕනේ. I was arrested. තව තියෙනවා. I am happy කියන්නේ මේ ඒව වෙන adjectives භාවිත. මේවත් පැසිව් වොයිස්. I am happy. මට සතුටුයි. මේ මෙතන තියෙන උඩ මට සතුටුයි. I am happy. I am hungry. I am angry. මට තරහයි. මට බඩගිනි. මට තියෙන. I am lucky. මම වාසනාවන්ත. එතකොට මම වෙනවා. I am lucky. ගොඩක් තියෙනවා. many more. එහෙම ගන්න ඕනේ. එහෙම අල්ල ගන්න. එතකොට තමයි මේක සෙන්ස් එක එන්නේ, හැඟීම එන්නේ, දැනීම එන්නේ, ෆීල් එක එන්නේ එතකොට. ඊට පස්සේ මේකේ කිසි ප්‍රශ්නයක් නැහැ ඊට පස්සේ. නිදහසේ කතා කරන්න, ලියන්න කියන්න පුළුවන්. එතකොට I කියන්නේ මම විතරක් නෙමෙයි මට මාව me කියන එකේ මට මාව කියන එක I කියන එකේ තියෙනවා. I කියන එකේ මට මාව එකට අමතරව I එකේ තියෙන මම කියන එකත් තේරුම තියෙනවා. උඩට ඔන්න ඔය වෙනස අඳුන ගන්න ප්‍රැක්ටිස්